Hi friends, මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද PayPal account එකක් හදන්නේ කියලා සහ PayPal account එකකට ඔයාලගේ දැනට තියෙන කොහොමද ලංකාවේ නම්බර් එකක් ඇඩ් කරගන්නේ කියලා. මේ විදිහට කරොත් ඔයාලගේ සල්ලි ගන්න කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මොබයිල් වෙරිෆිකේෂන් එකක් ඉල්ලුවොත් ওই නම්බර් එක දෙන්න තියෙන්නේ අපේ නම්බර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න ස්කිප් කරන්න එපා. ස්කිප් කරාට කමක් නැහැ. ඔයාලා දැනට PayPal account එකක් තියෙනවා නම් ඒ account එකට verify කරගන්න බලනවා නම් අදාළ තැනට skip කරන්න. එතන ඉඳලා skip කරන්න නැතුව බලන්න. හරි අපි දැන් බලමු කොහොමද PayPal account එකක් හදාගන්නේ කියලා ලංකාවට verify විදියට. මගේ මේ දාලා තියෙන පල්ලෙහා තියෙන link එකෙන් ගිහිල්ලා මගේ website එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට පෙන්වන්නේ. ඒ interface එකේ තියෙනවා PayPal කියලා එකක්. ඒක click කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට වැටෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන join us PayPal කියන තැන click කරලා ඉවරලා PayPal account එකක් හදන්න. මේ විදිහටම යන්න මොකද දන්නවද නැත්නම් මෙන්න මේ පල්ලෙහා තියෙන Philippines විදියට ඔයාලට පෙන්වන්න එකක් නැහැ. Philippines විදියට පෙන්වන්න ඕන නම් අතන වෙනස්කම් කිහිපයක් කරන්න තියෙනවා. ඒක කරන්න ඕනේ නැහැ. මගේ link එක හරහා ගියන් පස්සේ ඔයාලට කෙලින්ම Philippines විදියට තමයි යන්නේ. මෙන්න පල්ලෙහා මම පෙන්වන විදියට පිලිපින් කොඩිය තමයි ඔයාලට පෙන්වන්නේ ඔයාලගේ කොඩිය විදියට. sign up pro free today කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට තියෙනවා මේ 63 පටන් ගන්න නම්බර් එකක්. ඔයාලා බලනවා ඇති ලංකාවේ නම්බර් එකක් ඇඩ් කරනවා කිව්වහම මොකද්ද මේ කරන්නේ කියලා. ලංකාවේ නම්බර් එකක් අපිට ඇඩ් කරලා මුලින්ම account එක හදන්න බෑ. හදලි වෙලා තමයි ලංකාවේ නම්බර් එකක් ඇඩ් කරගන්න ඕනේ. හදන්න බෑ කියන ලංකාවට PayPal නැහැ කියලා ඔයාලා හැමෝම දන්නවා. මෙතන මේ තියෙන නම්බර් එක 63 නම්බර් එකක් තියෙන අපිට ඒ නම්බර් එකක් නැති නිසා අපි යනවා මගේ වෙබ්සයිට් එකේ තියෙනවා තව link එකක් ඔයාලට මම පෙන්නන්නම් ගන්න විදිය. එතනත් මම description එකේ දාලා තියන්නම්. ඒ link එකෙන් ගිහිල්ලා free temporary number කියලා එක click කරාට පස්සේ ඔයාලා එනවා මෙන්න වගේ තැනකට. එතනින් පුළුවන් ඔයාලට ඕනම තැනක නම්බර් ගන්න පුළුවන්. අපිට free temporary number එකක් විදිහට තමයි හම්බ වෙන්නේ. SMS එකක් අපිට ඒවා ගන්න ඕනම දෙයකට ඕනම වෙබ්සයිට් දෙයකට support කරනවා. ඔයාලා මෙතනින් අපිට ඕනේ පිලිපින් විතරයි. ඒ නිසා පිලිපින් කියන එක ක්ලික් කරන්න. පිලිපින් කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතන තියෙන නම්බර් ටිකක් ඒ ටිකෙන් ඔයාලට ඕන නම්බර් එකක් තෝරගන්න පුළුවන්. මම දැන් නම්බර් එකක් තෝරගන්නවා. මේ නම්බර් එකට තමයි මම account එක හදන්න යන්නේ. ඔයාලට කැමති නම්බර් එකක් තෝරගන්න. මේ විදිහට මේ නම්බර් එක තෝරගෙන ඉවරලා PayPal එකට අවිල්ල ඉවරලා PayPal එකේ මේ නම්බර් එක type කරන්න ඕනේ. මේ විදිහට type කරලා enter කරාට පස්සේ ඔයාලට මෙතෙන්ට එනවා SMS code එකක් එනවා. ඒක එනකම් පොඩ විනාඩියක් දෙකක් යනවා. හරියට නම්බර් එක බලලා type කරන්න. type කරලා ඉවරලා ඊට පස්සේ මෙතෙන්ට විනාඩියක් දෙකක් විතර යනවා වීඩියෝ එක. මම skip කරලා තියෙන්නේ. ඔයාලා skip කරන්න යන්න ඕනේ නැහැ. මේ message එක එනකම් මෙතන බලාගෙන ඉන්න ඕනේ. මෙතන උඩ මම අර පෙන්නලා තියෙන තැන තමයි එන්නේ. මගේ අන්න නම්බර් එක ඇවිල්ලා මම දැන් ඒක type කරනවා මෙතන type කරලා ඉවරලා enter කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. කළාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. එතන ඒ වගේ email එක දාන්න. PayPal account එකක් කලින් හදලා නැති email එකක් ඕනේ අනිවාර්යයෙන්ම දාන්න. ඒ email එක දාලා ඉවරලා full name එක, last name එක, first name එක ඒ ටික type කරන්න. ඔයාගේ නමේ තියෙන කොටස් ටික type කරන්න. ඔයාලා password එක දාගන්නකොට අනිවාර්යයෙන්ම ඉලක්කම් ටිකක් සහ capital ලකුණු simple ලකුණු තියෙන එකක් password එකක් දාගන්න. strong password එකක් නැත්නම් මේක ඉස්සරහට යන්න බැරි වෙනවා. මම ඒ වගේ password එකක් දැන් enter කරගන්නවා. ඔයාලට මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අනිවාර්යයෙන්ම ඔයාලට ඕන වීඩියෝ එකක් තියෙනවා නම් ඒකත් දාන්න. මම මෙතනින් අනිවාර්යයෙන්ම ඒකත් ලබා දෙනවා ඔයාලට. මේ විදිහට type කරගත්ත පස්සේ next කරගන්න. next කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන ඔයාලගේ හරි විස්තර ටික දාගන්න වෙනස් කරන්න තැනක් තියෙනවා. මම ඒක පෙන්නන්නම්.
පළවෙනිට උපන්දිනේ තියෙන උපන්දිනේ ටයිප් කරගන්න. ඊට පස්සේ මේ පල්ලෙහා දෙවෙනියට තියෙන එක පිලිපීන්ස් කියලා තින්නේ. ඒක අපි ශ්‍රී ලංකාව වලට දාගන්න ඕනේ. මෙතන ශ්‍රී ලංකාව කියලා දාගන්න. මෙතන ඔයාලගේ ඇස්ත විස්සර දාගන්න ඕනේ. වෙනස් කරන්න තැනක් තියෙනවා මම එතන කියන්නම්. මෙතන ඩ්‍රයිවිං ලයිසන්ස් එකක් තියෙනවා. ඩ්‍රයිවිං ලයිසන්ස් එක අනිවාර්යයෙන්ම එන්ටර් කරන්න. ඩෙන්ටිටි නම්බර් එක උනත් කමන්නේ. ඩෙන්ටිටි නම්බර එක එන්ටර් කරනවා නම් අලුත් ඩෙන්ටිටි එකක් වෙන්න ඕනේ. නැත්නම් ප්‍රශ්නේ තියෙන්නේ. එයාලට වෙරිෆයි කරන්න ගියාට පස්සේ පොඩි ප්‍රශ්නයක් වෙයි. වෙරිෆයි කරන්න කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ ඇඩ්‍රස් එක දාගන්නකොට අනිවාර්යයෙන්ම ඔයාලගේ හරි ඇඩ්‍රස් එක දාගන්න. ගෙදර ඇඩ්‍රස් එක. ඒක ඕකෙම ටයිප් කරන්න. ඒක ලෙවල් දිස්ත්‍රික්කයේ ඒ ටික විස්තර ටික හරියට දාගන්න. ඊට පස්සේ ඔයාලා ජීවත් වෙන නගරේ දිස්ත්‍රික්කයේ ඒ විස්තර ටික දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න. මෙතන අනිවාර්යයෙන්ම අපි තෝරන්නේ පිලිපීනයේ තියෙන ප්‍රදේශයක් තමයි. මොකද අපි හදන්නේ මේක පිලිපීනයේ ජීවත් වෙන ශ්‍රී ලාංකිකයෙක් විදියට මේ account එක හදන්නේ. ඒ නිසා මෙතන පිලිපීනයේ තනක් දාලි වෙලා ඒකේ zip code එක මෙතෙන් එන්ටර් කරන්න ඕනේ. ඒක ගන්න විදිය මම ඔයාලට කියලා දෙන්නම්. ඒකේ link එකත් මම පහළ දාලා තියන්නම්. ඔයාලට මෙතනින් ඕනයක් ටික් කරලා ඉවරලා මම දාලා තියෙන link එකෙන් ගිහිල්ලා zip code එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. අපි මෙතනින් එකක් තෝරලා එන්ටර් කරගමු. අපි බලමු ඒකට දැන් zip code එක කොහෙද තියෙන්නේ කියලා. මෙතන තියෙන ඔක්කොම අතන තියෙන zip code ටික. ඒක ඔයාලට මම link එක දාලා තියෙනවා. ඒකෙන් ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මෙතනින් තියෙන ඕනයක් එන්ටර් කරගන්න පුළුවන්. දැන් මෙතන මම තෝරගත්තා. මේ zip code එක අතන ගිහිල්ලා එන්ටර් කරනවා. ඒකල්ලි වෙලා පළවෙනිට තියෙන එක හරිය දාන්න. ඊට පස්සේ ටික් මාක් එක දාලා ඇග්‍රී කරනවා. මම මේ කරලා තියෙන විදිහටම බලාගෙන කරන්න. ඔයාලටත් අනිවාර්යයෙන්ම account එක බය නැතුව හදාගන්න. ඊට පස්සේ ටික් මාක් එක දාලා ඇග්‍රී කරනවා. මම මේ කරලා තියෙන විදිහටම බලාගෙන කරන්න. ඔයාලටත් අනිවාර්යයෙන්ම account එක බය නැතුව හදාගන්න පුළුවන්. දැන් account එක හදලා ඉවරයි අපි. ඒ වුණාට මෙන්න මේ ක්ලික් කරන්න. add link card කියන එක ක්ලික් කරන්න. මම ක්ලික් කරා වගේ ක්ලික් කරන්න ස්ක්‍රීන් එක බලාගෙන. දැන් හරි ඔයාලගේ account එක හදලා ඉවරයි. අපි ගිහින් බලමු account එක කොහොමද කියලා. මෙන්න මේ ඔයාලගේ තියෙන account එක. දැන් ඔක මොකක්වත් කරන්න එපා. මම කියන විදිහට දැන් තමයි තියෙන්නේ mobile verification එක කොහොමද හරියටම කරගන්නේ කියලා. චුටි 33ක් මම මේ පෙන්වලා තියෙන විදිහට ඒ 33 බිව්වට පස්සේ ඒකේ තුන්වෙනි එක ක්ලික් කරන්න. මම මේ පෙන්වලා තියෙන විදිහට තුන්වෙනි එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට එතනින් ඒක ක්ලික් කරලා ඉවරලා ඒකේ PayPal කියලා ටයිප් කරන්න. PayPal කියලා ටයිප් කළා ඔයාලගේ account මේකට එන්ටර් කරගන්න. ඔයාලගේ email address එකයි password එකයි එන්ටර් කරලා ලොග් වෙන්න. මේ ටික හරියටම බලා ගන්න. අලුතින් ඔයාලගේ තියෙන account එක verify කරගන්න බලනවා නම් ඒත් මේ වීඩියෝ එක skip කරන්න එපා. skip කරොත් ඔයාලට අමාරු වෙයි මේ වැඩේ කරගන්න. ඒක නිසා හරියටම වීඩියෝ එක බලාගෙන යන්න. මේ විදිහටම කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට ඔයාලගේ account එක තමයි මේ. ඊට පස්සේ මේකේ setting වලට යනවා අපි. මම මේ තියෙන විදිහ පෙන්ලා තියෙන විදිහ චූටි දෙතරි වල ක්ලික් කරලා setting වලට යනවා. setting වලට ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා දැන් ඔයාලගේ තියෙන account එකේ විස්තර ටික. යටම තියෙනවා update business account කියලා. update business account කියලා එකක් තියෙනවා. යටම ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එතනින් ගිහිල්ලා මම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අමතක කරන්න එපා. ඔයාලට ඕන වීඩියෝ එකක් තියෙනවා එකක් කියන්න මම අනිවාර්යයෙන්ම මේක ලබා දෙනවා. මේ විදිහට business type එක තෝරන්න දෙනවා. එතන අනිවාර්යයෙන්ම පළවෙනි එක දෙන්න ඕනි. ඒක මතකතුව කරන්න ඕනි. පළවෙනි එකම තෝරන්න ඕනි. නැත්නම් යන්න බෑ. ඒකල continue දෙන්න. ඊට පස්සේ අහනවා අපේ අලුතින් account එකක් හදනවද? තියෙන account එකම update කරනවද? අනිවාර්යයෙන්ම මේක තියෙන account එකම update දෙන්න. ඒකල continue දෙන්න. මෙතන ඔයාලගේ business name එක අහනවා. මම ගහනවා SL online pro කියලා. ඒක ඔයාලට ඕනයක් ගහගන්න business name එකට.
වීඩියෝ එක ස්කිප් කරන්න එපා. ඒ විදිහට බලාගෙන යන්න අනිවාර්යයෙන්ම ඔයාලට account එක බය නැතුව හදා ගන්න පුළුවන්. සල්ලි ගන්න පුළුවන් විදිහට මෙතන ඔයාලගේ ශ්‍රී ලංකාවේ නම්බර් එකක් අනිවාර්යයෙන්ම ඇඩ් කරන්න ඕනේ. මෙතන ශ්‍රී ලංකා කියන එක තෝරන්න ඕනේ. මේ විදිහට පල්ලෙහාට ගිහලා මෙතන ශ්‍රී ලංකා කියලා තියෙනවා. කොඩිය වෙනස් වුණාට කමක් නැහැ. ඒක තෝරන්න. ඒකල්ල ඔයාලගේ නම්බර එක ලංකාවේ නම්බර එක බිඳුවත් එක්ක ලස්සනට නම්බරය ඇඩ් කරගන්න. අනිවාර්යයෙන්ම දෙතුන් පාරක් බලන්න නම්බර එක හරියද කියලා. මොකද නම්බරේ වැරදුනොත් එතන ප්‍රශ්නයක් වෙනවා. ඊට පස්සේ මේක හරියට ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලගේ සල්ලි ලංකාවට ගන්න පුළුවන්. හදිසියෙන් හරි මොබයිල් වෙරිෆිකේෂන් එකක් ඉල්ලුවොත් බය නැතුව මේ නම්බර එකට තමයි එන්නේ. මේ නම්බර එක ඇඩ් කරන විදිය මම ඔයාලට ඉස්සරහට කියලා දෙනවා. බය නැතුව වීඩියෝ එක බලන් ඉන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක subscribe කරලා නැත්නම් subscribe කරන්න මාව. වීඩියෝ එක වෙනකම් බලන් ඉන්න. ඔයාලගේ account එක දැන්ට හදලා නැත්නම් ඔය විදිහට හදාගන්න. මේ විදිහට බිඳුවත් එක්ක අනිවාර්යයෙන්ම නම්බරය ඇඩ් කරගන්න හරියටම. නම්බර එක ඇඩ් කරගත්තට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා අතන ටික් මාක් එකට හරියක් දාලා ඉවරලා ඇග්‍රී කරන්න. හරියට බලන්න ආයි නම්බර එක හරියද කියලා. ඒකල්ල ඇග්‍රී කරාට පස්සේ මෙන්න වගේ තැනකට එනවා. මෙතන දෙවෙනි එක අදාළ නැහැ. ඔයාලගේ බිස්නස් URL එකක් අහන්නේ. ඒක අපිට අවශ්‍ය නැහැ. දෙවෙනි එක URL එකක් දාන්න ඕනේ. ඒක ඕනේ නැහැ. පළවෙනි එකට අනිවාර්යයෙන්ම ඔයාලා මෙතනින් එකක් තෝරලා select කරලා ඔයාලා මොකක් හරි අකුරක් ගන්න. එතකොට මොනවා හරි items ටිකක් එනවා, business items ටික. එතනින් ඕන එකක් තෝරගන්න. මම එකක් තෝරගන්නවා. ඒකල continue දෙනවා. ඒක එච්චර අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ මෙතන තියෙන කිසිම දෙයක් වෙනස් කරන්න බෑ. මෙතෙන්ට හරිය දාගන්න. මොකද ඔයාලගේ address එක මේ මෙතන මම පෙන්නලා තියෙන විදිහට හරිය දාගන්න. ඔයාලගේ address එක හරියට මේ තියෙන address එකම ඔයාලගේ address එක විදිහට එන්න තමයි. මේ මෙතන මොකුත් වෙනස් කරන්න එපා. ඒකල්ල පිටට හරිය දාලා ඉවල සබ්මිට් කරන්න. ඔයාලගේ ඇඩ්‍රස් එක මොකුත් වෙනස් කරන්න යන්න එපා. මෙතන මේ විදිහට ටික් මාක් එක දාලා ඉවල සබ්මිට් කරන්න. ඊට පස්සේ අපි දැන් account එක හදලා ඉවරයි. ඊට පස්සේ තමයි අපේ මොබයිල් නම්බර එක දැන් මොබයිල් නම්බර අපි දෙකක් ඇඩ් කරලා තියෙනවානේ. එකක් කරගන්න ඕනේ. දෙක අපේ ලංකාවේ නම්බර එක විතරක් එතන තියාගන්න ඕනේ. ඒක කරගන්නේ කොහොමද කියලා බලන්න. මම පෙන්නන්නම් ඒක. තමයි අපේ account එකට යන්න ඕනේ. account එකට ගිහිල්ලා ආයෙ නැවතත් setting වලට යන්න. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න. මම දාන වීඩියෝ අනිවාර්යයෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ අමතර ඕන වීඩියෝ එකක් තියෙනවා නම් මට පහලින් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මම මේ වීඩියෝ එක ඔයාලට ලබා දෙනවා. මේ විදිහට ඔයාලගේ account එකට ගිහිල්ලා view profile වලට යන setting වල එතෙන්ට ගියාට පස්සේ ඔයාලට පෙන්වනවා number දෙකක්. දැන් අපිට තිබිච්ච එක number නෙවෙයි, number දෙකක් පෙන්වනවා. අපි දාපු number එකයි කලින් අර add කරපු number එකයි. එතෙන්ට ගිහිල්ලා අපේ mobile number එක අපි add කරපු mobile number ඒක තියෙන work විදියට ඒ number එක අපි mobile කරගන්න. මෙතන edit කියන එක click කරලා ඉවරලා මෙතනින් මම මේ තෝරලා දෙන විදියට එතන mobile කියන එක click කරලා change number කියන එක click කරන්න. එතකොට ඒක මොබයිල් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන අනිත් නම්බර එක රිමූව් කරලා දාන්න. මේ නම්බර එක අපිට අවශ්‍ය නැහැ. ඒක නිසා මේ නම්බර එක රිමූව් කරලා දානවා. මේ මම පෙන්නලා තියෙන විදිහට රිමූව් බටන් එක ක්ලික් කරන්න. එතකොට මේ නම්බර එක රිමූව් වෙනවා. දැන් ඉතුරු වෙන්නේ අපේ ලංකාවේ නම්බර එක විතරයි. දැන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ මොබයිල් වෙරිෆිකේෂන් එක සාර්ථකයි. මොනම දෙයකට හරි මොබයිල් නම්බර් එකක් ඉල්ලනවා නම් PayPal එකේ තියෙන නම්බර එක මේකට තමයි SMS එක එන්නේ. දැන් ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. හරි දැන් නම්බර එක හදාගෙන ඉවරයි. අපි ඊට පස්සේ කරන්න ඕනේ අපිට ඊට පස්සේ කරන්න තියෙන දේ තමයි email එක confirm කරගන්න. ඔයාලගේ account එකට යන නම්බර එක හදාගෙන ඉවර වෙලා account එකට ගිහිල්ලා ඉස්සරහා තියෙනවා මේ එතන confirm your email කියලා එක පාටට එතන click කරන්න. එතන click කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ එකක්. එතන තියෙනවා confirm your email කියලා. ඒක click කරාට පස්සේ ඔයාලගේ email එකට එනවා message එකක්. ඒක ගිහිල්ලා email එක check කරන්න කියලා මෙතන පෙන්නනවා. ඔයාලා ගිහිල්ලා ඔයාලගේ email එක check කරන්න මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට අවිල්ලා තියෙන්නේ. එතනින් මේ විදිහට මම පෙන්නලා තියෙන විදිහට confirm your email කියන එක click කරන්න. ඒ click කරාට පස්සේ
ඔයාලට නැවත ගහන්න එනවා පාස්වර්ඩ් එක PayPal එකේ පාස්වර්ඩ් එක. ඒක ටයිප් කරාට පස්සේ කන්ෆර්ම් වෙලා ඉවරයි ඔයාලගේ ඊමේල් එක. ඊට පස්සේ කිසිම ගැටලුවක් නැහැ. අපේ account එක 100% සාර්ථකයි. ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. මම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එක click කරලා තියෙන මම අලුතින් දාන වීඩියෝ අනිවාර්යෙන්ම ඔයාලට ටග් කරලා පෙන්නනවා. එතකොට